Hello and welcome everyone. අදත් අපි කතා කරමු project procurement management lesson එකේ ඒ module එකේ අලුත් වීඩියෝ එකක්. ඒතර මේකෙත් අපි ඒ lesson series එකට අදාළවම ඊළඟ slide එක අපි කලින් කතා කරා මේකෝ by solution කියන එක. ඒක ඊළඟ slide එකේ ඉඳන් ඊටර ටික අපි කතා කරන්නේ ඉස්සරහට. මොකද මම short videos විදිහට මේක අරගෙන ඉන්නේ. එතකොට ඔයාලට මේක ෂෝට් ටයිම් එක දෙනවා ත්‍රිපල් කරලා බලන්න පුළුවන්. නැත්නම් ලොං වීඩියෝ එකක් නොත් ඒක ඔයාලට ටයිම් එක මැනේජ් කරගන්න එකක් ප්‍රශ්නයක් වෙනවා. ඒත් ඒක ඔයාලට රෙකෝඩ් කරද්දී නම් පොඩි වෙලාවක් ආපු ගමන් මේක වීඩියෝ එක රෙකෝඩ් කරන් සමහරලාට ගොඩක් දැන් ට්‍රේන් ලොකු ඩියුරේෂන් එකක් එනකන් ඉන්න වෙන එකත් අපිට රෙකෝඩින් පැත්තෙන් ගොඩක් ඉතින් මේ විදිහට ෂෝට් වීඩියෝ එකක් විතර රිලීස් කරද්දී ඉක්මනට රිලීස් කරන්න පුළුවන්. ස්ටුඩන්ට්ස්ලා විදිහට ඔයාලටත් එතකොට මේකෙදි පොඩි බ්‍රේක් එකක් ආපුවම මේ වීඩියෝ එක රිකවර් කරලා බලන්න පුළුවන්. ෂෝට් ඩියුරේෂන් වීඩියෝ එකක් නිසා easily ඒක තේරුම් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් ඒක අපේ contact කරලා WhatsApp through official WhatsApp group එක through contact කරලා solve කරගන්න පුළුවන්. එහෙමත් solve වෙන්නේ නැත්නම් අපිට live session එකක් arrange කරගෙන මේක තව ටිකක් දුරට discuss කරන්න පුළුවන්. හරි. බලමු type of contracts. අපි procurement management කියන්නේ මොකක්ද කියන එක ගැන කලින් කතා කරලා තියෙන්නේ. ගොඩක් දේවල් කතා කරා. ඒකට මේ විදිහට අපිට යම්කිසි සර්විස් එකක් එහෙම නැත්නම් මොනවාරි third party සප්ලයි කෙනෙක්ගෙන් අවුට්සෝස් කරලා ගන්නවා නම් එතනදී ඒකෙදී අපිට යන්න පුළුවන් කොන්ට්‍රැක්ට් වර්ග ටිකක් මෙතන මෙන්ෂන් කරලා තියෙන්නේ. පළවෙනි එක තමයි ෆික්ස් ප්‍රයිස් or lump sum. මෙතන lump sum කියලා කියන්නේ එක වර ගෙවනවා වගේ තේරුමක්. ඒතර මේකෙදි කරන්නේ ඉන්වෝල්ව fixed total price for a well defined product or service. එක්සැම්පල් එකක් විදිහට අපිට මෙහෙම ගන්න පුළුවන්. අපි ටිකටම යන ප්‍රොජෙක්ට් එකක් යනවා. අපි හිතමු අපි ඉන්ස්ටිටියුට් එකක් ගත්තොත් ඉන්ස්ටිටියුට් එකකට මොනවා හරි සබ්ජෙක්ට් එකක් උගන්වන්න qualified lecturer කෙනෙක් ගන්නවා නම් එතකොට එයා දිගට ඒ ආයතනෙත් එක්ක වැඩ කරනවා නම් අපිට පුළුවන් ඒවත් එක්ක ෆික්ස් ප්‍රයිස් එකකට යන්න. ඒක මාස 6ක ප්‍රොජෙක්ට් එකක්. එහෙම නැත්නම් අවුරුද්දක ප්‍රොජෙක්ට් එකක් නම් අපිට යාට සමහරකට ඒ total duration එකටම ඒ අවස් ගන්න අනුව ඒක රීසනබල් ප්‍රයිස් එකක් රුපියල් වලින් ගත්තොත් 2 lakhs එහෙම නැත්නම් 3 lakhs ඒ වගේ ගන්නක් වෙන්න පුළුවන්. ඩොලර්ස් වලින් ගත්තොත් ඒ අදාළ විදිහට. එහෙම එතකොට ඒක ෆික්ස් ප්‍රයිස් එකක්. එතකොට මේ ෆික්ස් ප්‍රයිස් එකට එයා වැඩ කරන්න ඕනේ. එතකොට අපි වෙබ්සයිට් එකක් ගත්තොත් අපි වෙබ් ඩිසයින් කරද්දී ඒ වෙබ් ඩිසයින් වලට අදාළ ග්‍රැෆික් ඩිසයිනින් පාර්ට් එක third party තැනකින් third party ඉන්ස්ටිටියුට් එකකින් අපි කම්ප්ලීට් කරගන්නවා නම් එතකොට අපිට ෆික්ස් ප්‍රයිස් එකකට යන්න පුළුවන්. එතකොට අපි ඒ කම්පැනියට අදාළ ෆික්ස් ප්‍රයිස් එක ගෙවුවට පස්සේ පේ කරාට පස්සේ එයාලා අපිට සර්විස් එක ප්‍රොවයිඩ් කරන්න ඕනේ. එතකොට ඒකේ ඉස්සරහදී අපි කතා කරමු මේකේ තියෙන බෙනිෆිට් කස්ටමර්ගේ පැත්තෙන් ඒත් එක්කම ඒලගේ පැත්තෙන් තියෙන බෙනිෆිට්ස් කොහොමද රිස්ක් එක මොකක්ද ඒ වගේ දේවල් ගැන අපි ඉස්සරහට කතා කරමු. ඊළඟ කොන්ට්‍රැක්ට් ටයිප් එක තමයි cost reimbursable කියන එක. එතකොට reimbursable කියන එකේ මීනින්ග් කොමර්ස් එකෙන් කරපු ස්ටුඩන්ට්ස්ලා එහෙම නැත්නම් ඔයාලා මේ IT වලත් financial base subject ඉගෙන ගන්න ඉතින් මේ වචනේ අහලා තියෙනවා. සිංහල මීනින්ග් එකත් ඔබ කියනවා ප්‍රතිපූර්ණය කළ හැකි පිළිවෙල කියන එක තමයි cost reimbursable කියලා කියන්නේ. එතකොට මෙන්න මේ type එකේ contract ගත්තොත් involve payment to the seller for direct and indirect cost. මෙතනදී direct cost එකක් තියෙන්න පුළුවන්, indirect cost ඒ දෙකම ඇඩ් වෙලා තියෙන්න පුළුවන්. මේක reimbursable contract කියන එක තව ටිකක් explain කරලා තියෙනවා ඊළඟ slide එක අපි ඒකදී මේ දේවල් discuss කරමු. It was a time and material contracts. එතකොට මෙතන මේ time and material contracts කියන්නේ hybrid of both fixed price and cost reimbursable often used by consultants. එතකොට මෙන්න මෙතනදී මේ දෙකේ mix එකක් තමයි time and material contracts කියලා කියන්නේ. එතකොට ඒකෙදි ගොඩක් වෙලාවට consultantsලා තමයි මේක use කරන්නේ. එතකොට යාළුගේ time එක spend වෙන එක ඒත් එක්ක මේ material ඒ ඔක්කොම එක ඒකේ hybrid එකක් විදිහට මේ දෙක එකතු වෙලා තියෙන්න පුළුවන්. එතකොට time and material contract කියන්නේ contract වර්ගයක් ඊළාට unit price contracts. දැන් මේකට unit price කියවම ඔයාලා දන්නවා අපි ගෙදරට ගන්න electricity එක ගත්තොත් ඒක අපි unit එකකට payment එකක් කරන්න අන්න ඒ වගේ. එතකොට මෙතනදී ඒක mention කරලා තියෙනවා require the buyer to pay the seller a predetermined amount per unit of service. යාදාලා unit එකට මේ ගන්න ගෙවන්න ඕනේ. අපි දන්නවා මේ වගේ service අපිට අපි ගත්තත් අපි internet යනකොට unit එකටනේ pay කරන්නේ gigabyte එකකට මෙච්චර ගන්නවා. එතකොට අන්න ඒ වගේ unit එකකට ගෙවන type එකේ contract වල තමයි අපි කියන්නේ unit price contract කියන්නේ. හරි ඊට පස්සේ බලමු මෙන්න මේ reimbursable contract කියන එකත් තව බෙදන්න පුළුවන් categories. cost plus incentive fee කියන එක අපිට ගන්න පුළුවන් CPIF කියන එක. බලමු ඒක මොකක්ද කියලා. The buyers pay the seller for allowable performance cost plus a predetermined fee and incentive bonus. ඒතර මෙන්න මේ type එකේදී performance cost එකකුත් pay කරනවා ඒත් එකම predetermined fee එකකුයි incentive
බෝනස් එකකුත් පේ කරනවා මෙන්න මේ ටයිප් එකට. දෙවෙනි එක ගත්තොත් cost plus fixed fee CPFF කියන එක. මේකේ තියෙන වෙනස තමයි the buyers pay the seller for allowable performance cost plus කලින් ඒ වගේමයි performance cost එකකුත් pay කරනවා. A fixed fee payment usually based on a percentage of estimated cost. ඒ කියන්නේ මෙතනදී අර estimated මේකදී percentage එකක් විදියට percentage of estimate cost එකේ percentage එකකුත් performance cost එකට අමතරව pay කරනවා මෙන්න මේ දෙවෙනි type එකේ. තුන්වෙනි එක ගත්තොත් cost plus percentage of costs ඒ කියන්නේ CPPC කියන එක the buyer pays the seller for allowable performance cost plus ඒ කියන්නේ අදාළ allowable performance කියන මේ තුනේම කියනවා a predetermined percentage based on total cost. එතන මෙතනදී estimate cost මෙතන වෙනස තමයි total cost එකට අදාළව තමයි මේ payment එක මේ percentage එක pay කරන්නේ. ඒකට ඔයාලට දැන් ගන්න පුළුවන් ඔක example එකක් විදිහට විතර වෙනම පැහැදිලි කරන්න ගියත් ගොඩක් example ගන්න වෙනවා. දැන් ඔයාලා දන්නවනේ mobile phone network එකක් ගත්තත් ඒකේ tax එක හැදෙන විදිය තියෙනවනේ අන්න ඒ වගේ. ඒකට මෙතනදිත් මේ එක private contracts තියෙනවා. දැන් insurance එකක් ගත්තත් ඒකේ අපිට හැදෙන විදිය සමහරවිට bill එක කොහොමද හැදෙන්නේ ඒක ගැන කොහොමද කියලා සමහරවිට doubt වෙන්න පුළුවන්. ඒකට මේ ගැන අපිට especially මේ ගැන ස්ටඩි කරොත් ෆයිනෑන්ෂල් පැත්තේ මේක ගැන ස්ටඩි කරොත් මේකෙන් අපිට අපේ ප්‍රොජෙක්ට් එකට දාලම වැඩියම සූටබල් මොකක්ද කියන එක හොයාගන්න පුළුවන්. ඒකට මෙතනදී ඔයාලට මේක ගැන ඩීප්ලි මේක සිලබස් එකක් තියෙන නිසා ඩීප්ලි මේක ගැන එක්ස්ප්ලেইন කරන්න කියලා නැහැ. මේකේ ටයිප් එක ගැන විතරයි මෙතනදී මෙන්ෂන් කරන්න කියලා තියෙන්නේ. ස්පෙෂලි ඒක නිසා මම මේකේ වීඩියෝ එකේදී වෙච්චර මේක ගැන වැඩියම මෙන්ෂන් කරන්නේ නැහැ. ස්පෙෂලි මේක ගැන ස්ටඩි කරන්න ඕන ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් WhatsApp through contact කරලා group එක through contact කරලා සෝල්ව් කරගන්න. මොකද නැත්නම් මේක මේ ටිකත් ඔයාලට වැඩි දුරට ස්ටඩි කරන්න ගියොත් ඔයාලට සබ්ජෙක්ට් එකේ එක්සෑම් එක ටාගට් කරන දේවල් මිස් වෙන්න පුළුවන්. අමතර දේවල් මතක තියාගන්න ගියොත් මේ සබ්ජෙක්ට් එක විතර නෙවෙයි ඔයාලට තව සබ්ජෙක්ට් කිහිපයක් ස්ටඩි කරන්න තියෙනවනේ සෙමිස්ටර් එක්සෑම් එකට. ඒක නිසා ඒකට මම ඩවුට් එකක් තියෙනවා ඔයාලට ඒක සෝල්ව් කරගන්න පුළුවන්. ඒකට මේකෙදී මේ cost reimbursable contract කියන එකේ කැටගරිස් ටිකයි එක roughly ඒකට පොඩි idea එකක් කෙටියෙන් idea එකක් briefly මතක තියාගත්ත මේක ප්‍රමාණවත්. හරි ඊට පස්සේ මෙන්න මේක පොඩ්ඩක් මතක තියාගන්න contract type versus risk. ඒ contract type එකට අනුව risk එක මෙතන graph එකකට දාලා තියෙනවා. මේ තියෙන බයගේ පැත්තෙන් අපි fix FFP fix firm fix price එකකට ගියොත් එතනදී අපි කලින් කතා කරා fix එකකදී අපි යාලට cost එකක් pay කරනවා. ඊට පස්සේ ඒ seller ඒ service එක අපිට provide කරනවා. අපි හිතමු අපි institute එකක් කියනවා. අපි lecturer කෙනෙකුට ඒ project එකට ලක්ෂ 3ක් pay කරනවා fix price එකක් විදියට. එතකොට බයර්ගේ පැත්තේ risk එකක් නැහැ. මොකද price එක වැඩි වුණා, bus fees වැඩි වුණා. ඒක මොකුත් ප්‍රශ්නයක් නැහැ. cost එක වැඩි වුණා. ඒක මොකුත් කියන්න දෙයක් නැහැ. agreement එක sign කරලා තියෙන්නේ. එතකොට මේ service provider ට කාර් එකකින් එන සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් නම් කාර් එකෙන් නැතුව ෆුඩ් සයිකලින් හරි සර්විස් එක ප්‍රොවයිඩ් කරන්න ඕනේ. ඊට පස්සේ දැන් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් නම් එයාට කියන්න බෑ ඉලෙක්ට්‍රිසිටි එක බිල් එක වැඩි. ඒ ඇග්‍රීමන්ට් එක සයින් කරලා තියෙන නිසා එයා ඒ කොස්ට් එකට වැඩ කරන්න ඕනේ. ඒතර බයර්ගේ පැත්තෙන් රිස්ක් එක අඩුයි. හැබැයි සෙලර්ගේ පැත්තෙන් රිස්ක් එක වැඩි. මොනවා චේන්ජ් එකක් වුණොත් එතකොට ඒ සෙලර්ට ඒ අදාළ සර්විස් එක කොහොම හරි ඒ අදාළ ඇග්‍රී වෙච්ච විදිහට provide කරන්න වෙනවා. ඊට පස්සේ fixed price incentive මේ අර අතන තිබිච්ච අපි කලින් slide එකේ කතා කරපුවා. ඊට පස්සේ මෙතන cost plus percentage of cost කියන එකේ මේකේ බයර්ගේ පැත්තෙන් risk එක වැඩි, සෙලර්ගේ පැත්තෙන් risk එක අඩුයි. මොකද මෙතනදී cost plus percentage of cost කියන්නේ දැන් මෙතනදී මේක අපි ගත්තොත් percentage එකක් විදියට payment එක කරනවා. එලට කොහොමත් මේ payment එක අදාළ payment එක ලැබෙනවා. ඒකට බයර්ගේ පැත්තෙන් මේ වෙන මොනවා හරි වෙනස්කමක් වුණොත් ඒකේ cost එක වෙනස් වෙනවා. දැන් මෙතනදී ගත්තොත් fix නිසා බයර්ට risk එක අඩුයි. ඒ ගානට අපි ගත්තොත් අපි mobile phone network එක අපි unlimited package එකක් දාගත්තොත් අපිට කොච්චර data use කරත් හරියට service එක provide කරනවා නම් කොච්චර data use කරත් ඒ ගණන විතරයි අපිට pay කරන්න. ඒකට අපිට free එකේ mind එක free එකේ තියාගන්න පුළුවන්. අපි දන්නවා ලංකාවේ ගොඩක් හැම network එකකම වගේ දැන් unlimited call facility එක තියෙනවා. ඒකට අපිට වැඩියෙන් ගන්නත් වෙනුවත් unlimited call facility එක අපි activate කරගෙන තියෙනවා නම්
අපිට බය වෙන්න දෙයක් නෑ. කවුරු කතා කරත් අපිට කෝල් එකක් ආවත් බය නැතුව කෝල් එකක් ගන්න පුළුවන්. හැබැයි ඒක වෙනස් වෙනවා නම් පර්සන්ටේජ් එකක් විදිහට මොනවා හරි ක්‍රමයකට ඇඩ් වෙනවා නම් එතකොට ඒකෙදි අපිට කෝල් එකක් ගන්න ඉදුණත් කොච්චර බිල් එකක් යයිද නැත්නම් data package එකක් ගත්තොත් මේක මෙච්චර යූස් කළොත් තව data ඇඩ් වෙයිද ඒ වගේ තව cost එකක් ඇඩ් වෙයිද ඒ වගේ අපිට risk එකක් තියෙනවා බයගේ පැත්තේ. ඒකට මේකෙදි මේ පිළිවෙලට ගත්තොත් FP එකේ risk එක බයගේ පැත්තෙන් අඩුයි. සෙලගේ පැත්තෙන් වැඩි. ඊට පස්සේ risk එක අඩු මේක සෙලගේ පැත්තේ අඩු මේක CPPC එක. බයගේ පැත්තෙන් ගත්තොත් risk එක වැඩි මේක CPPC එක. හරි. ඒතර මේකදී ඔයාලා මේ දේවල් ටික briefly මතක තියාගන්න. type of contract යන මොනවද ඒ කියන පොඩි විස්තරයක්. ඊට පස්සේ ඒකේ cost reimbursable contracts බෙදන්න පුළුවන් categories ටික. එතකොට ඒක risk එක ගැන පොඩි idea එකක් තියාගන්න. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී statement of works එහෙම නැත්නම් SOW කියන එක ගැන කතා කරමු. මොනවා හරි doubt එකක් මේ වීඩියෝ එකේ තියෙනවා නම් ඔයාලට පුළුවන් WhatsApp group එක solve කරගන්න. එහෙමත් solve කරන්න ඔයාලට පුළුවන් live session එකක් arrange කරලා මේ දේවල් solve කරන්න. හරි. ඒතර මේ වීඩියෝ එක බලලා ඔයාලා Q&A session එකට ready වෙලා ඉන්න. අපි WhatsApp group එක through A+ completion එක through මේ වගේ මේ lesson එකට අදාළ question අපිට send කරන්න පුළුවන්. ඔයාලගේ knowledge එක test කරන්න. එහෙනම් ඉක්මනටම තව වීඩියෝ එකකින් හමුවනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.